අයිබෝවන් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන අතර ඔන්න අදත් ඔයාලා වෙනුවෙන් සඳරු SL විලොග් YouTube නාලිකාවෙන් ඔයාලට ගොඩක් වටිනා වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් මම ඔබෙන් අහනවා ඔබගේ නිවසට ගෙන එන ලුණු වල ඉවත් කරන පොතු ඔබ මොකද කරන්නේ කියලා. ඔබට එතකොට හිතෙයි මම ඒවා විසි කරනවා කියලා. ඔබ දන්නවද මේ ලුණු පොතු වල තිබෙන සංඝටක වලින් අපගේ ගෙදර තියෙන ගෙවතු වගාව ගොඩක් සාරවත් කරගන්න දියර පෝර එකක් සාදා ගැනීමට හැකි බව. ඔබ දන්නවද එම දියර පෝර වර්ගයෙන් අපගේ වගාවේ ශාකවල මූල පද්ධතිය ඉතා ශක්තිමත් කිරීමට හා ශාකයේ වර්ධන වේගය ඉතාමත් වර්ධනය වේගවත් කරන බවත් භෝග වගාවට එන කුමීන් පලවා හැරීමට සහ ශාකයේ මල් හට ගැනීමේ ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලිය ඉක්මනින් සිදු කිරීමටත් මෙන්න මේ දියර පෝර එකට හැකි බව. ඉතින් මෙන්න මේ ඔබගේ නිවසට ගෙනල්ලා කුණු කොටට විසි කරනවට වඩා මෙන්න මේ ලුණු පොතු වලින් ඔබට ඔබගේ ගෙවත්තේ තියෙන ගෙවතු වගාවට ඉතා සාර්ථක කරගන්න දියර පෝර එකක් සාදාගන්නේ කොහොමද කියලා එහෙනම් අපි බලමු. ඉතින් ඔයාලට ගොඩක් වටිනාවක් වෙයි මේ වීඩියෝ එක. වීඩියෝ එක ස්කිප් කරන්න තෝ කට්ටිය දිගටම බලන්න කොහොමද මේක කරගන්නේ කියලා වෙලා මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් අපිට ඉස්සරෝම අවශ්‍ය වෙනවා මෙන්න මේ වගේ ලුණු ගෙඩි. මේ තියෙන්නේ මම මේ ලුණු ගෙඩි වලින් තෝරාගත්ත මෙන්න මේ ලුණු පොතු තමයි මෙතන තිබෙන්නේ. මෙතන තියෙන සුදු ලුණු පොතුත් තියෙනවා. ලුණු පොතුයි දෙකම තියෙන්නේ මේ. ඉතින් මම මේ ගෙදර තියෙන එකතු කරගත්ත ලුණු පොතු තමයි මේ තියෙන්නේ. ඉතින් මේක හදනකොට මෙන්න මේ වගේ ලුණු පොතු මිටක් ගන්නවා අපි ලීටරයකින් සාදා ගැනීමට. ඉතින් මම මෙතන ගොඩක් කරන් දිනවා. මේ ගොඩක් කරන් දින්නේ මම මෙතන ලීටරයට වැඩි ප්‍රමාණයක් සාදා ගන්න තමයි මම මේ ලෑස්ති වෙන්නේ. ලීටර එක ප්‍රමාණයකට හදා ගන්න ඕන මිටක් ගන්න කියන්නේ මේ ලුණු පොතු ගොඩක් සැරහින්දා මේක භෝග වගාවට අපි ස්ප්‍රේ කරපුවාම අපි කුමින් ඉන්නවා ස්ප්‍රේ කරපුවාම ලීටර එක ප්‍රමාණයට මේ මිටකට වැඩිය වැඩි වුණොත් ඒ සැර වැඩි හින්දා භෝගේ දලු එතකොට කොළ පිච්චෙන්න බලනවා. ඉතින් මම මේ ගොඩක් කරන් තියෙන්නේ මෙන්න මේ වගේ ලීටර 5 බෝතලයකට හදා ගන්න ඕන ඉන්න තමයි ඔයාලට ඔයාගේ භෝග වගාව ප්‍රමාණය අනුව මේක හදා ගන්න පුළුවන්. කොච්චර ප්‍රමාණයක් ඕනද කියලා ඔයාලට මේකෙන් නිරීක්ෂණය කරගන්න පුළුවන්. ඉතින් මම ඉස්සරහම මෙන්න මේ ගත්තු ලුණු පොතු ටික මේකට මේ ආකාරයෙන් දමා ගන්නවා. ඔයාලට පේන්නේ මේ බෝතලේ ලීටර 5 කෑන් එකට මම ඒ ලුණු පොතු ටික දා ගන්න ආකාරය. ඉතින් මේක හදාගන්න අපිට වියදමක් යන්නේ හින්දා ගෙදරේ ධම්ම මේක කරගන්න පුළුවන්. අවශ්‍ය වෙන්නේ නිවසින් ඉවත් කරන ලද බෝතලයක් කෑන්නයක් වගේ හොයාගන්න විතරයි වෙන්නේ. ඉතින් ඊට පස්සේ මම මේකට කරන්නේ මේකේ කට පිරෙන්නම නැතුව වතුර පුරව ගන්නවා. ලීටර් 5ක් වෙන්න මෙන්න වතුර පුරව ගන්නවා. මේ තියෙන්නේ මම ඒ පුරවගත්තු වතුර කෑන් එක තමයි ඔයාලට මේ පේන්නේ. ඉතින් මේක ඊට පස්සේ කලවම් පොඩ්ඩක් ලී කැල්ලක් දාලා හොඳට මෙන්න මේ ආකාරයෙන් හොඳට කලත්ත ගන්නවා. කලත්තලා වෙලා මේකේ අපි මෙන්න මේ උඩ පියන වහන්න ඕන. පියනක් තියෙනවා පියනෙන් වහන්න පුළුවන්. මේකට මම කරන්නේ පොලිතින් බෑග් එකකින් තමයි මේකට වහන්නේ. අට උඹට වහලා තිනවා. මේක ඉතින් මෙහෙම දාලා ඉවරලා හරියට පැය 24ක් තියන්න ඕනේ. පැය 24ක් යනකොට ඔයාලට මේකේ බලා ගන්න පුළුවන්. මේකේ පැහැ වෙනස් වෙනවා. පැහැ වෙනස් වෙලා ඉවරලා සාමාන්‍යයෙන් සැරක් මේකෙන් එනවා. ඒ විදිහට පැහැ වෙනස් වෙනකන් පැය 24කින් පස්සේ තමයි මේක අපි භාවිතයට ගන්න ඕනේ. ඉතින් මම දැන් මේක ලුණු පොතු දාලා වතුර කලවම් කරලා කොම කරලා ඉවරයි. දැන් ඔයාලට මේක පේනවා. හදාගෙන අවසానයි කියලා වෙලා. ඉතින් මම ඔයාලට
පෙන්නන්නම් මං ඊට කලින් හදාගත්තු එක්ක තියෙන වර්ණය කොහොමද කියලා, මේක වර්ණය වෙනස් වෙලා තියෙන්නේ කොහොමද කියලා. ඉතින් මං ඔයාලට පෙන්නන්නම් මෙන්න මේකේ තියෙන වර්ණයයි මං හදාගත්තු පරණ එකේ වර්ණය කොහොමද කියලා. මේ තියෙන්නේ පරණ හදාගත්තු දීර පොහොර එකේ වර්ණය තමයි මේ තියෙන්නේ. අරකට වඩා ගොඩක් වෙනස් වෙලා තියෙනවා ඒක. ඉතින් මෙන්න මෙහෙම පාට වෙනස් වුණාට පස්සේ තමයි පැය 24ක් ගියාට පස්සේ අපි දන්නවා මේක අපි වගාවට යොදා ගන්න අපිට කාලය හරි කියලා. ඉතින් මෙහෙම මේක යොදා ගන්නකොට අපි රෙදි කෑල්ලක් අරගෙන ඉවරලා මේක හොඳට පෙරා ගන්න ඕනේ. පෙරාගෙන තමයි අපි මේක ස්ප්‍රේ කරන්න ගන්නෙ. අපි මේක මුල් වලට ගහ මුලට දානවා නම් ඒත් පෙරාගෙන ඉවරලා අපි මේක දා ගන්න ඕනේ ගස් මුලට. ඉතින් ඔයාලගෙන් පොඩි ඉල්ලීමක් කරනවා. ඔයාලා මගේ channel එක අරමන අලුත් කෙනෙක් නම් මගේ channel එක subscribe කරන්න. channel එක subscribe කරලා bell icon එක click කරලා comment එකක් දාන්න, like කරලා ඉවරලා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙයි නම් ඔයා මේ වීඩියෝ එක share කරන්න. තව කෙනෙකුට මේ වීඩියෝ එක බලලා එයාත් මේකෙන් අදහසක් ගනි. එහෙනම් ඔයාලා සියලු දෙනාට ජය වේවා. සුබ දවසක්.